It's time for Rupavahini Children's News with Shehana Usappiki Kotagala and Ruvidu Jinendra Deva from the National News Studio in Colombo 7. ඔබ මේ සිටින්නේ ජාතික රූපවාහිනියේ විශ්වසනීය නැවුම් පුවත් ඔබ වෙත ගෙන එන ශ්‍රී ලංකාවේ ප්‍රථම ළමා පුවත් විකාශය ජාතික රූපවාහිනියේ ළමා පුවත් විකාශයත් සමගින්. ප්‍රථමයෙන් අවධානය පුවත් ශීර්ෂ පාඨ වෙත. ඇල්පිටිය තල්ගස්පේ ධර්ම විජය ධර්ම විද්‍යාලයට වසර 50ක් සපිරේ. මහරගම මල්කැකුළු පෙර පාසලේ වාර්ෂික ප්‍රසංගය උත්සව ශ්‍රීයෙන් පවත්වයි. කඩුගන්නාව දුම්රිය සමාජ ආයතනයේ කුඩා දරුවන්ගේ නත්තල් සැමරුම පසුගියදා පැවැත්වුණා. වෙරුම්කුලම විද්‍යාලයේ දරු දැරියන් සහ ගලින් බිදුන් වැව ගල්නෑව ඇතුළු ගම්මාන කිහිපයක පාසල් දරු දැරියන් සඳහා අවශ්‍ය පාසල් උපකරණ බෙදා දීමේ උත්සවය පසුගියදා පැවැත්වුණා. මීළඟට විදෙස් පුවත් බලාපොරොත්තු වන්න. කොංගෝවේ විරුංගා වනෝද්‍යානයේ කඳුකර මාෆිකෝ ගොරිල්ලා නිවුන් දරුවන් දෙදෙනෙකු බිහි කර තිබෙනවා. මව සහ පැටවුන් දෙදෙනා යහපත් සෞඛ්‍ය තත්ත්වයෙන් පසුවන බවයි එහි බලධාරීන් පවසන්නේ. එයත් සමගින් අදට නියමිත ළමා පුවත් විකාශය මෙතකින් නිමාවට පත්වනවා. ඔබට සුවදායී සතියක්. ආයුබෝවන්.